Hello everyone. දැන් අද ප්‍රශ්නේ ලොකු කෙස් අඩුවක් තිබ්බා. මේ කියන්නේ නෝවුඩ් 5 6 7 නෝවුඩ් දර්ශක කියන්නේ කෙස් අඩු පිරිමිගේ කෙස් යාම පෙන්නන කෙස් අඩුව සඳහන් කරන දර්ශකයක්. එතකොට කෙස් අඩුව උඩ සම්පූර්ණයෙන්ම වගේ අඩු වෙන අයට කෙස් හිටවන්නේ කොහොමද? දැන් ඇත්තටම ඒ තාක්ෂණයක් තියෙනවා. ඒකට ඒ තාක්ෂණය කියන්නේ Sapphire කියලා. ඔයගොල්ලෝ හොයලා බලලා තියෙන කට්ටිය දන්නවා. උඟක් ආයතන වලට ලොකු අඩුවක් තිබ්බාම හිටවන්න බෑ. ඒගොල්ලෝ කියන්නේ විග්ගයක් දාන්න කියලා. මොකද ඒක හිටවන්න බැරි හින්දා. දැන් ඇත්තටම ඒක සෑහෙන කාලෙ ලොකු ගැටලුවක් වෙලා තිබුණේ. හැබැයි දැන් Sapphire තාක්ෂණය තුර්කියෙන් හොයාගෙන තියෙනවා. ඒ තාක්ෂණයෙන් ඇත්තටම අපිට උඟක් ගණකමට උඩ කෙස් කලමක් ආයෙ තරන් දෙන්න පුළුවන්. වටේ උඟක් කෙස් මේ උඩ කෙස් උඟක් අඩු වෙලා වටේ පොඩි ප්‍රදේශයක් ඉතුරුලා තියෙනවා නම්. ඉතින් දැන් මේ Sapphire තාක්ෂණයේ වර්ග දෙකක් තියෙනවා. එකක් ස්ටෑන්ඩඩ් එක අනිත් එක ප්‍රයිම්. මිල පොඩ්ඩක් වෙනස් දෙකේ. හැබැයි දෙකම සාර්ථකව කෙස් කලම ආයෙ තරන් දෙනවා. ප්‍රයිම් එකට තමයි වඩාත් හොඳ ක්‍රමවේදය. ඒකේ උඟක් ගණකමට උඟක් අලංකාරව කෙස් ගන්න පුළුවන්. දැන් වටේ කෙස් සීමිත නම් අපිට එකපාර මුළු ඔලුවම හිටවන්න බෑ. ලෝකෙ කොහේ ගියත් තුර්කිය ගියත් එකපාරට මුළු ඔලුවම හිටවන්න බෑ. වාර දෙකක් තුනක් විතර යනවා සම්පූර්ණයෙන් කරන තාක්ෂණය අනුව. හැබැයි අපි පටන් ගන්න ඕනේ ඉස්සරහින්. මොකද ඒ ඉස්සරහා ඉඳලා පුළුවන් තරම් පිටිපස්සට හිටවන්න ඕන වටේ තියෙන කෙස් ප්‍රමාණය. මොකද එහෙම කරාම තමයි මූණේ හැඩෙන්නේ තරුණ පෙනුමෙන්නේ ඉස්සරහා කොටසෙන්. ඉතින් ඒක තමයි වැදගත්ම කොටස. දැන් මේ ක්ලයන්ට් කෙස් හිටවු ඉස්සරහා කොටස උගුන්ට පේනවා ඒකේ වෙච්ච වෙනස. ඇත්තටම උඟක් එයා තරුණ පුද්ගලෙක් එයාගේ තරුණ පෙනුම දැන් ඇවිල්ලා තියෙන්නේ මේ Sapphire තාක්ෂණය හින්දා. ඉතින් අපි කළ යුත්තේ ඉස්සරහින් ඉඳලා අපි Sapphire එකෙන් අපි හැකි තාක් හිටවනවා. ඒ සීමාව වෙන්නේ තමන්ගේ වටේ තියෙන ප්‍රමාණය. වටේ තියෙන ප්‍රමාණයෙන් අපි උපරිම කළ දෙන්නම්. ඉතින් ඒකට අමතරව අපි කෙස් වර්ධනයට අවශ්‍ය පෝෂණ දෙනවා. බැලන්ස් කියලා අතිරේකයක් යොදලා ඊට පස්සේ අපි Finasteride ද්‍රාවණය තියෙනවා 0.25 එක. ඒක ලංකාවේ තියෙන අපි ගාව විතරයි keshatransplant එකේ. ඒක නැත්තම් පිටරටින් ගෙන්නන්න ඕන රුපියල් 50,000 කරනවා. අපේ ක්ලයන්ට්ස්ට අපි නොමිලේ දෙනවා. ඉතින් ඒ සේරම අපි යොමු කළා කෙස් කල්මයි තරම් දෙනවා. and අතරම නෝඩ් 6 7 උනත් අපිට හිටවන්න පුළුවන්. ලංකාවේ ලොකු කෙස් අඩුවක් තියෙන අයට හිටවන්නේ අපි විතරයි. ඉතින් උපදේශ සඳහා ඕන වෙලාවක අමතන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක් පැහැපත් හමක් සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්